සීයේ දැන් දාන්නකෝ සූට් එක දාන්නකෝ. ආ ඉන්න පොඩ්ඩක් ඉන්න දැන් දාන්න. පුතේ මේ ටීවී එක නම් ඕනේ නෑ පාටක් තියෙනවා වගේ. මොකක් හරි පුතා ටීවී එකට කරලාද? අම්බෝ නෑ අම්බෝ නෑ. ආ නම් ඕන නම් මොකුත් කරේ නෑ. අද ඔක දැම්මේ ටීවී එක දැම්මේ ආච්චි. ඊයේ දැම්මා අදත් දැම්මා. මේ නෝනා නෝනා මේ පොඩ්ඩක් එන්න. ඊට මැණිකේ පොඩ්ඩක් එන්න. අනේ මේ අනේ ටීචර් මම නම් මුකුත්ම අද කරේ නෑ. මං අද ටීවී එක ඊයේත් ඇල්ලුවේ නෑ. අදත් ඇල්ලුවේ නෑ. තාමුසේ තමයි ඒ නම් ටීවී එකට වැඩක් දීලා තියෙන්නේ. ඉන්නකෝ දැන් ඒ පොඩ්ඩක්. මම නම් ඔයගොල්ලෝ මුකුත්ම කරේ නෑ. ටීවී එකට. එහෙනම් ඉඳ හොඳ පාරක් දෙන්න. අනේ සීයේ ගහන්න එපා සීයේ අයියෝ. අයියෝ සීයේ මම නෙමෙයි ඔකට මොකක් හරි කරේ අයියෝ. ඌට නම් හොඳ වැඩේ හොඳ වැඩේ. මූ කියන බොරු තොගේ. සීයේ මේ තියෙන්නේ දැන් හොඳට ටීවී එක රටත් එක්කනේ. නිකන් බොරුවට මාව අල්ලන්න එපා සීයේ. හරි හරි ඉතින් පොඩ්ඩක් ඉතින් නැද්ද පුතේ දාන් අඩුන් එනවා. ඔය තියෙන්නේ. හරි හරි ඉතින් පොඩ්ඩක් දාන්න නැද්ද? අන්තිමට සීයා කියන්නේ ඕක තමයි. මං යනවා සීයේ බයි බයි..